බෝධිසත්වයෙක් අත්පත් කරගත යුතු අභිඥාවල් පිළිබඳව තවදුරටත් සාකච්ඡා වෙනවා. ඊළඟ එක තමයි මහා සුමේරු පර්වත කඳුපන්තීන් වල ඉඳලා ඒ සියලු පර්වතයන් සහිත මේ මුළු මහත් පෘථුවිය සොලවමින් ඒ මේ අත විසිරුවමින් කම්පා කරවමින් දූවිලි බවට පත් කරමින් වේගයෙන් හමා යන සුලි සුළඟ එක ඇඟිලි පුරුකකින් ආවරණය කරන්න පුළුවන්කම ලබා ගන්නවා කියන එක අභිඥාවක්. ඊළඟට තවත් සඳහන් කරනවා පద్මාසනයේ ඉඳගෙන එක භාවනා වාරයක් තුලදී ත්‍රිසහස්‍ර මහා සහස්‍ර ලෝක ධාතුව තුල තියෙන ඒ මුළු සම්පූර්ණ ආකාශ ධාතුව පුරාම විහිදී යන්න. ඒ කියන්නේ මේ ප්‍රඥා පාරමිතාව සම්පූර්ණ කරාම ඒ බෝධිසත්වයාට පුළුවන් වෙන්න ඕන මේ විදියට මේ සමස්ත 100 කෝටියක් ලෝක ධාතුවේ තියෙන ආකාශ ධාතුව පුරාම විහිදී යන්න. ඒ කියන්නේ මේක කොහොමද එහෙම කරන්න පුළුවන් වෙන්නේ? ඒක අපිට පිළිගන්න පුළුවන්ද? මොකද මේක විස්තර කරන්න ඕනේ. බෝධිසත්වයා කියන්නේ සත්වයේ පුද්ගලයෙක් නෙමෙයි. අපි කලිනුත් විස්තර ඉදිරිපත් කළා. ඒ කියන්නේ බෝධිසත්වයා මනසේ මුළු පරාසයම අවබෝධ කරගන්න, මුළු පරාසයම බලය මනසේ සම්පූර්ණ බලය අත්පත් කරගන්නවා. ඒ කියන්නේ මමත්වය සම්පූර්ණයෙන් අවබෝධ කරගන්නවා. ඒ කියන්නේ මේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුවම අත්පත් කරගන්නවා. අපේ මනස කියන්නේ මේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුව. ඒක අපට පේන්නේ නැහැ. ඒක මේ සාමාන්‍යයෙන් අපි එදිනෙදා ජීවිතයේ කෙනෙක් කටයුතු කරන්න භාවිතා වෙන මනසට යටින් ඊටාම ගැඹුරක තමයි මේ මනස පවතින්නේ. මොකද ඒ වායනේ අපේ මනස මමත්වයෙන් බැඳිලා රාග දේශ මොහ පතරවල තියෙන්නේ. ඒ නිසා ඒ බෝධිසත්වයා මේ මනසේ බලය තමයි අත්පත් කරගන්නේ. ඒ 100 කෝටියක් ලෝක ධාතුවේ බලය. එතකොට 100 කෝටියක් ලෝක ධාතුවේ බලය අත්පත් කරගන්න තැනට බෝධිසත්වයා පැමිණෙනවා කියන්නේ ඒ සත්වයේ පුද්ගලයෙක් නෙමෙයි. ඒක ඥානය. ඒක ඥානයක් විදිහටම පවතිනවා කියන එක. එතකොට එහෙම ඥානයකට තමයි මේ විදිහට මේ මුළු අවකාශ ධාතුව පුරාම කියන්නේ මේ 100 කෝටියක් ලෝක ධාතුව කියන්නේ ප්‍රමාණයෙන් කියන්න බැරි තරම් විශාලයි. අපේ සූර්යාගේ ඉඳන් ඊට ඉහළින් තියෙන සූර්යාට තියෙන දුර බැලුවත් ඒක ගණනය කරන්නත් බෑ, හිතා ගන්නත් බැරි තරම් අනන්ත දුරක් පවතිනවා. ඉතින් ඒ වගේ කෝටි 100ක් සූර්යයන්ගෙන් සමන්විත ලෝක ධාතුව බැලුවොත් ඒක අප්‍රමාණයි. කියන්න බෑ ප්‍රමාණය. ඒ තුල ඒකේ පැතිරලා තියෙන අවකාශ ධාතුව ගැන. ඉතින් ඒ සම්පූර්ණ අවකාශ ධාතුව පුරාම පැතිරෙන්න පුළුවන් ඥානයේ විදිහට විතරමයි. ඒ බෝධිසත්වයා ඒ ඥානය තමයි අත්පත් කරගන්නේ. ඒ නිසා පద్මාසනයේ ඉඳගෙන ඒ විදිහට ආකාශ ධාතුව පුරා විහිදී යන්න පුළුවන්කම ලැබෙනවා. මේ දේවල් බුදුරජාණන් වහන්සේ ප්‍රායෝගිකව කරපු අවස්ථාව තමයි අපි මේ ප්‍රඥා පාරමිතා සූත්‍රයේ හැඳින්වීමේ පරිච්ඡේදයේදී ඉදිරිපත් කරේ මේ ප්‍රාතිහාර්යයන්. ඊළඟට ත්‍රිසහස්‍රේ ලෝක ධාතුව තුල තියෙන මහා සුමේරු පර්වතයත් ඒ වගේම අනෙකුත් කඳුවලලු සියල්ලත් එක කෙස් ගහකින් බැඳලා ඔසවගෙන ගිහිල්ලා අප්‍රමාණ වූ ලෝක ධාතුන්ගෙන් ඈතට විසිකර දමන්න බෝධිසත්වයෙකුට පුළුවන් විදිහට අභිඥා උපදවා ගන්නවා කියනවා. මෙතනදිත් අපි කලින් සාකච්ඡා කරපු සතර මහා භූතයන් විනිවිද දකින්න ප්‍රත්‍යක්ෂ ඥාණය අත්පත් කරගත්ත බෝධිසත්වයෙකුට මේ ඝනත්වයෙන් යුක්ත අප්‍රමාණ ලෝක ධාතුන් මේ කඳුපන්තීන් ඒ පටවියනේ ඒවා කෙස් ගහකින් ගැට ගහන්න පුළුවන් තරමට සියුම් කරනවා.
ඒක ඥාණය. මොකද මේවා සියල්ල නිර්මාණය වුණේ ඥාණයකින්නේ. ඊට කලින් දැන් විශ්වයේ ආරම්භක තලවල සත්පුද්ගල ස්වභාවයෙන් තොරව ඝනත්වයෙන් තොරව ඥානයන් විදිහට ඒ බලයන් විදිහට මේ නිර්මාණයන් ඉරහඳ ලෝකයන් තලයන් සත්වයන් ගහකොළ ඒ සියල්ල පවතිනවා. එතකොට ඒ අභෞතිකව පවතින ඒ ඥානතලයන් වලින් තමයි මේ අනිත්‍ය වුණ එහෙම නැත්නම් මේ විනාශ වෙන ත්‍රිසහස්‍රී ලෝක ධාතුව නිර්මාණය වෙන්නේ. එතකොට ඒ කියන්නේ ඥානයකින් තමයි මේ නිර්මාණයන් සිද්ධ වෙන්නේ. මේ සියලු භෞතික නිර්මාණයන් ඥානයකින් තමයි නිර්මාණය වෙන්නේ. ඒතර ඒ ඥානය මේ සෑම පෘථිවියේ සෑම පොළවකම සූර්යයේ චන්ද්‍රයේ ග්‍රහලෝකයක සෑම සක්වලකම තියෙන සෑම නිර්මාණයකම ගැඹුරේ තියෙන ඥානය. ඒතර අපේ මනුෂ්‍ය කය ගත්තත් ඒකත් ගැඹුරේ අභ්‍යන්තරයේ තියෙන ඥානය. ඒ ඥානයකින් තමයි නිර්මාණය වෙන්න පුළුවන්. ඒ කියන්නේ සැලැස්ම. ඒතර ඒ සැලැස්මනේ මේ අවබෝධ කරගන්නේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුවේම බලයත්පත් කරගනිද්දී මනසේ සම්පූර්ණ බලයම අත්පත් කරගනිද්දී. ඒතර ඒ නිසා තමයි ඒ කියන්නේ ඥානය කියන එක ප්‍රමාණ කරන්න බැහැනේ. ඥානය කියන එක ඒ තරම් සියුම්. එතකොට ඒ සියුම් වූ ඥානයෙන් නිර්මාණය වුණ ලෝක ධාතුන් තමයි මේ විදිහට කෙස් ගහකින් ගැට ගහන්න පුළුවන් වෙන්නේ. ඒ වගේ මේක ඈතට විසි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන මේ බුදුරජාණන් වහන්සේ ඥානය මොනතරම් සියුම්මට ප්‍රගුණ කරලාද කියන එක තමයි මේ වගේ අපි අවබෝධ කරගන්න ඕනේ. ඉතින් මේවා මේ ප්‍රාතිහාර්ය මට්ටමින් ප්‍රාතිහාර්ය තමයි. එතකොට අපි අවබෝධ කරගන්න ඕනේ නිර්වාණයට යද්දී නිර්වාණයටපත් වෙද්දී මේ තරම් ගැඹුරට මේ තරම් සියුම් මට්ටමකට තමයි කෙනෙක්පත් වෙන්න ඕනේ කියන එක. මේ දේවල් කරන්න නම් රළු ගොරෝසු මනසකින් කවදාවත් බෑ. එතකොට ඒක තමයි මේ කරුණ වලින් අපි ගත යුත්තේ. මේවා මේ තරම් අපට නිර්වාණය කියන දේ මේ තරම් ගැඹුරකට විහිදෙනවා, මේ තරම් පරාසයකට විහිදෙනවා. ඉතින් අපි සමාජයේ මේ සත්වයා මොනවද කරන්නේ? මේ ලෝකයට බැඳිලා මේ දුක්සහගත පැවැත්මක් ඉදිරියට ගෙන යන වැරෙන්න මේ තරම් මේ සියුම් මට්ටමකට එන්න උත්සාහයක් දරන්නේ කීයෙන් කී දෙනාද කියලා මේවා අහද්දී කල්පනා කරලා බලන්න. ඉතින් වීරිය ඇති කරගන්න, අදිෂ්ඨාන පිහිටුවා ගන්න මේ වගේ තත්වයකට පත් වෙලා මේ සසර දුකින් සදහටම නිදහස් වෙන්න ඒ අදිෂ්ඨාන ඇති කරගන්න අභිඥා අත්පත් කරගත්තාම බෝධිසත්වයාට පුළුවන්කම ලැබෙනවා තවදුරටත් දස දිසාවන් වල තියෙන සෑම දිශාවකම තියෙන ලෝක ධාතුන් වල වැඩ වාසය කරන බුදුරජාණන් වහන්සේලා දිවසින් දකින්න. ඊළඟට පුළුවන් වෙනවා ඒ උන්වහන්සේලා දේශනා කරන ධර්මය දිව කන් වලින් ශ්‍රවණය කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ සියලු සත්වයන්ගේ සිතිවිලි හා ක්‍රියාවන් දැනගන්න ඒ අයගේ අතීත ජන්මයන් සිහිපත් කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ දැන් සියලු සත්වයන්ගේ සිතිවිලි හා ක්‍රියාවන් කියන්නේ ඒක පුළුවන්කම ලැබෙන්නේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුවේම බලය අත්පත් කරගත්තාම. ඒ කියන්නේ මේ මනසේ බලය සම්පූර්ණයෙන් අත්පත් කරගත්තාම තමයි ඒ විදිහට සියලු සත්වයන්ගේ සිතිවිලි දැනගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේකම සිතක්නේ. එකම සිතක් මේ කර්මානුරූපීව වෙනස් පුද්ගල ස්වභාවයන් වලින් යුක්ත වෙලා තියෙන්නේ. එතකොට ඒ එකම සිත බවට තමයි බෝධිසත්වයා පාරමිතා පුරලාපත් වෙන්නේ. එතකොට එහෙම වුණාම තමයි සියලු සත්වයන්ගේ සිතිවිලි දැනගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ඒ අතීත ජන්මයන් මේ කාලතරණය කරන්න පුළුවන් බෝසත්වරුන්ට. එතකොට ඒ
කාලතරණය කිරීම මගින් ඒ සත්වයන්ගේ අතීත ජන්මයන් ගැන සිහිපත් කරන් ඒවා දැනගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඒකේ අවශ්‍යතාවය තමයි කර්මයන් අවබෝධ කරගෙන සත්වයන්ගේ කර්මයන්ට අනුරූපව ඒ සත්වයන්ට පිහිට වෙන්න ඕනේ. ඒ නිසා ඒ අතීත ජන්මයන් ගැන සිහිපත් කිරීමේ අවශ්‍යතාවය ඒ තත්වය ඇති කරගන්න ඕනේ. ඒ අභිඥාව අත්පත් කරගන්න ඕන බෝසත්වරු. එතකොට මේ සියලු සත්වයන්ගේ සිතිවිලි ක්‍රියාවන් දැනගන්න, ඒ කියන්නේ කර්මයන් සිතිවිලි දැනගන්න ඕන වෙනවා. මොකද දැන් බුදුරජාණන් වහන්සේ ඒ බුද්ධත්වයේ ලැබලා මේක ලෝකයට දේශනා කරන්න ස්කන්ධ ධාතු ආයතන වශයෙන් දේශනා කරන්න කලින් ලෝකේ දිහා බලනවනේ. කියන්නේ ලෝකේ අරමුණු කරලා ඒ සත්වයන්ගේ ඒ කාලයේ ජීවත් වෙන සත්වයන්ගේ සිතිවිලි හා කර්මයන්ට ගැළපෙන ආකාරයට තමයි ධර්ම දේශනා කරන්නේ. අනන්ත ඥානය කැමැති විදියට ඒ සුදුසු පරිසරයට අනුව හසුරවන්න පුළුවන්. ඒ නිසා මේ සත්වයන්ගේ සිතිවිලි ක්‍රියාවන් දැනගන්න ඕනේ. ඒකට අනුවනේ ධර්මය ලෝකයට දෙන්න ඕනේ. ඊළඟට ආශ්‍රව ශ්‍රය කරන ඥානය පිළිබඳ අභිඥාව භූත කෝටිකේ අවබෝධ කර ගැනීම පිළිබඳව ඒ අභිඥාව ඒවා අත්පත් කරගන්න ඕන බෝධිසත්වයෙක්. ඊළඟට මේ සූත්‍රයේ සාකච්ඡා කරන්නේ පින් සම්බන්ධව රැස් කර ගන්න ඕනේ පින් කොයි ආකාරයටද. ඒ කියන්නේ ඒකේ ප්‍රමාණය මේ දක්වන්නේ ඒක කියන්නේ සෑම දිශාවකම වැඩ සිටින බුදුරජාණන් වහන්සේලාටත් උන්වහන්සේලා එක්ක ඉන්න ගංගානම් ගඟේ වැලිකට සංඛ්‍යාවට තරම් අප්‍රමාණ වූ බොහෝ පිරිස් වලට ශ්‍රාවකයන්ට ඒ සියලු දෙනාටම එක පාත්‍රයකින් ආහාර පිළිගන්වන්න පුළුවන් තරම් පින් තියෙන්න ඕනේ කියලා. ඒක අත්පත් කරගන්න ඕන බෝධිසත්වයෙක්. ඒ තරමට ඒ කියන්නේ මේ ඉවර නොවෙන්න ඕනේ. එක පාත්‍රයකින් මේ තරම් පිරිසකට දාණය දෙන්න පුළුවන් වෙන්න නම් ඒ තරම් පුණ්‍ය සම්භාරයක් කරලා තියෙනවනේ. ඒ තරම් දානයන් කරලා තියෙන ඕන බෝධිසත්වයෙක්. බෝධිසත්වයෙක් ඇත්තටම කිව්වොත් මහ පොළොවේ වැලිකට සංඛ්‍යාවට තරම් දන් දීලා තියෙනවා. ඒ දේවල් කරලා තියෙන අනන්ත සංසාරේ අනන්ත කාලයක ඉඳන්ගෙන කල්ප අසංඛේය ගණන් දීර්ඝ ගමනක් මේ බුද්ධත්වයට දක්වා යන්නේ. එතකොට ඒ තරම් දීර්ඝ ගමනක් යන නිසා තමයි මේ විදිහට අප්‍රමාණ වූ දානයන් පිළිගන්වලා තියෙන්න පුළුවන් වෙන්නේ. පිළිගන්වන්න අවස්ථාව ලැබෙන්නේ බෝධිසත්වයෙකුට. ඊළඟට සඳහන් කරනවා මල් වර්ෂාවන්, සුගන්ධයන්, ආලේප, ඊට පස්සේ මල් දම්, සුගන්ධ චූර්ණයන්, වස්ත්‍ර, ඡත්‍රයන්, ධජ පතාක ඒවා ආදීන් තථාගතයන් වහන්සේලාට පූජා කරන්න, පූජාවන් පවත්වන්න, ගෞරව කරන්න, ගරු බුහුමන් කරන්න අවශ්‍ය බෝධිසත්වයේ මේ ප්‍රඥා පාරමිතාව තුළ ඒ පින් ඇතිව සිටින්න ඕනේ. ඒ කියන්නේ ඒ තරමට පුණ්‍ය සම්භාරයක් රැස් කරලා තියෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් බෝධිසත්වයේ ගැන නෙමෙයි කියන්නේ. බෝධිසත්වයෙක් මේ දේවල් කළ යුතුයි. මේ තරමට පුණ්‍ය සම්භාරයන් රැස් කරගත යුතුයි කියලා. එතකොට බෝධිසත්වයා සත්වයෙක් පුද්ගලයෙක් නොවුනත් ඒ තරම් ඉහළ ප්‍රඥා මට්ටමක හිටියත් මේ විදිහට බුදුරජාණන් වහන්සේලාට බුද්ධ පූජා පවත්වන්න ඕනේ, දානමාන ආදිය දෙන්න ඕනේ. ඒ බෝධිසත්ව ජීවිතයේ පුරාවටම. ඉතින් මෙතන මේවා ඒ සත්පුද්ගල ස්වභාවයෙන් තොරව මේ දේවල් කරන නිසා තමයි ඒවට ඒ තරම් ඒවායේ ඵලයන් විශාල වෙන්නේ. ඒවායේ ප්‍රතිඵලයන් අප්‍රමාණයි. එතකොට දැන් අපි සාමාන්‍යයෙන් සමාජයේ මේ දේවල් දකින්නවද?
මේ වගේ පුද පූජා පවත්වනවා, දානමාන දෙනවා. ඒ වුණත් ඒ අය මේ විශාල මුදල් සම්භාරයන් වස්තුන් පරිත්‍යාග කරනවා. ඒත් ඒ අයගේ මමත්වයේ තමයි මූලික වෙලා තියෙන්නේ. ඉතින් මමත්වය මූලික කරගෙන ඒ වස්තු සම්භාරයන් දන් දුන්නත් ඒ පුද පූජා පැවැත්වුවහම ඒවායින් ලැබෙන ප්‍රතිඵලය අඩුයි. ඒක සමාජයේ අවබෝධ කරගන්න ඕනේ. එතකොට මේ විදියට උසස්ම දාණය, උසස්ම පුද පූජාව, ගරු බුහුමන් ඒවා කරන්න පුළුවන් වෙන්නේ බෝධිසත්වයෙකුට තමයි. ඒවා ඉහළම මට්ටමේ පුණ්‍ය කර්මයන් බවට පත් වෙනවා. ඉතින් මේවා තමන්ගේ ජීවිතයට එකතු කරගන්න මේ කරුණු බෝධිසත්වයෙකුත් මෙහෙම කරනවා. එතකොට සාමාන්‍ය පෘථග්ජන මිනිස්සෙකුත් ඒ විදිහට කරනවා. එතකොට ওই දෙකේ සෑහෙන වෙනසක් තියෙනවානේ. එතකොට ඒ වෙනස අවබෝධ කරගන්න එතකොට මේ වගේ තත්වයකට එන්න තමන්ගේ තියෙන අඩුපාඩු දැක ගන්න ඕනේ මේ විස්තර අහලා. ඒ වගේම ප්‍රත්‍යක්ෂයන් බෝධිසත්වයේ අත්පත් කරගත යුතු ප්‍රත්‍යක්ෂයන් සම්බන්ධව මෙතන කෙටියෙන් සඳහන් වෙනවා. ශීලය, සමාධිය, ප්‍රඥාව, විමුක්තිය, විමුක්ති ඥානය ඒවා පිළිබඳ ප්‍රත්‍යක්ෂය ඇති කරගන්න ඕනේ සහ ඒවා පිළිබඳ දැක්ම ඇති කරගන්න ඕනේ. දැක්ම කියන්නේ ඒක Tamanගේ දෙයක්නේ. දැන් අපි කෙනෙක් සෝතාපන්න වුණාම ඒක එයා ප්‍රත්‍යක්ෂයෙන් දකිනවනේ. ඊට පස්සේ එයා ඉතුරු ගමන සම්පූර්ණ කරන්නේ ඒ දැක්ම තුල. ඒක එයාගේ දෙයක්. ඊට පස්සේ ඒක කාගෙන්වත් අහන්න ඕනේ නෑ. ඒ දැක්ම සකස් වෙනවා එයා තුල. එතකොට ඒ දැක්ම තුලින් තමයි එයා ඉදිරියට යන්නේ. එතකොට සිද්ධාර්ථ බෝසතාණෝ කාගෙන්වත් අහලා නෙමේ ඒ බුද්ධත්වයේ සාක්ෂාත් කරගත්තේ. ඒක සංසාරේ රැස් කරගත්තේ පාරමිතා බලයෙන් ඒ ඥාණය Taman තුලින්ම අවදි වීමක් තමයි එතන සිද්ධ වුණේ. ඒ විදිහට ඒක තමයි ප්‍රත්‍යක්ෂය. ඒ ප්‍රත්‍යක්ෂය තුලින් බෝධිසත්වයා මොකද කරන්නේ? ඒකේ ඒ ප්‍රත්‍යක්ෂ ඥාණය තුලින්, ඒ දැක්ම තුලින් දස දිසාවල් වලම තියෙන ඒ අසංකේය ලෝක ධාතුන් වල වාසය කරන සියලුම සත්වයෝ සෝවාන් ඵලයේ පිහිටවන්න, සකෘදාගාමි, අනාගාමි ආදී ඵලයන් වල පිහිටවන්න, ඊළඟට ප්‍රත්‍යේක බුද්ධ තත්වයේ පිහිටවන්න, ඒ වගේම නිර්පදිශේෂ නිර්වාණ ධාතුව තුල පිහිටවන්න පුළුවන්කම ඇති කරගන්නවා. මෙතනදී තවත් තේරුම් ගන්න ඕනේ මේ විදියට බුදුවරුන්ට දන් දීලා ගරු බුහුමන් කරලා විතරක් නතර වෙන්නේ නැහැ. මේ බෝධිසත්වයා ඒ ප්‍රත්‍යක්ෂ කරගත යුතු ධර්මයනුත් තියෙනවා. ශීල, සමාධි, ප්‍රඥා, විමුක්ති ඥාන දර්ශන වශයෙන්. ඒ කියන්නේ බාහිරයට දන් දුන්නටම ප්‍රමාණවත් වෙන්නේ නැහැ. Taman තුලිනුත් මේ අප්‍රමාණ අතහැරීම් Taman තුලිනුත් සිද්ධ කරලා ඒ අප්‍රමාණ වූ අවබෝධයන්ට යන්න ඕනේ. ඉතින් අපි සමාජයේ දකිනවා බොහෝ දෙනෙක් විශාල වස්තු සම්භාරයන් පුද පූජා පවත්වන්න කැප කරලා ඒ දානමාන දීලා ඒ නිර්වාණය ලැබෙයි කියලා හිතාගෙන ඉන්නවා. ඒ විදිහට නිර්වාණය ලැබෙන්නේ නැහැ. ඒක Tamanගේ අතහැරීම තුලින්, Tamanගේ අභ්‍යන්තරයේ මමත්වයේ දුරු කිරීම තුලින් තමයි නිර්වාණයට යන්න පුළුවන් වෙන්නේ. ඒක අවබෝධ කරගන්න ඕනේ. මේ බෝධිසත්වයාටත් එහෙමම තමයි මේ මාර්ගයේදී බුද්ධත්වයේ දක්වා යන ගමනේදී. ඒ වගේම මෙතන දැන් බෝධිසත්වයා අප්‍රමාණ බුදුරජාණන් වහන්සේලාට මේ විදිහට උපස්ථාන කරාම මේ බුදුවරුන්ගේ ඇසුර ලැබිලා ඒ බුදුවරුන්ගේ අදිෂ්ඨානයන් පිහිටවනවා බෝධිසත්වයා මත. ඒ අදිෂ්ඨානයන් මත තමයි එතකොට බෝධිසත්වයා මේ Tamanගේ පාරමිතාවන් ප්‍රගුණ කරන්නේ. බුදුවරුන්ගේ ඇසුර අවශ්‍යමයි. ඒතර එහෙම ප්‍රගුණ කරලා ඒ බුද්ධ අදිෂ්ඨානයන් ඔස්සේ තමයි ඉදිරියට යන්නේ බුද්ධත්වයට දක්වා.
බෝධිසත්වයා ප්‍රඥා පාරමිතාව තුළ ශික්ෂණය වෙද්දී බෝධිපාක්ෂික ධර්මයන් වඩනවා. බෝධිපාක්ෂික ධර්මයන් වඩලා අත්පත් කරගන්නවා. අතීත අනාගත වර්තමාන බුදුරජාණන් වහන්සේලාගේ බුද්ධ ලක්ෂණයන්, ඒ සියලු බුදුවරු එක සමානයිනේ. ඒ ලක්ෂණයන් අත්පත් කරගන්නවා. ඒ වගේම ඇත නැත කියන ධර්මයන්ගේ ඇත නැත කියන ස්වභාවය ඉක්මවා යනවා. ඊළඟට අතීත අනාගත වර්තමාන ඒ සියලු කාලයන් වල පවතින සියලු ධර්මයන්ගේ යථා ස්වභාවයේ විනිවිද දකිනවා. ඒ තුලින් ඒ යථා ස්වභාවයේ විනිවිද දැකීම තුලින් ඒ සියලු ධර්මයන් නූපදු ඒ කියන්නේ ඉපදුනේ නැති ස්වභාවයට ඒ සීමාවට යනවා. ඒ කියන්නේ දැන් අපි අකුසල ධර්මයක් ගමු. යම්කිසි කෙනෙක් කරන ලද අකුසලයක් නිසා කර්ම විපාකයක් සකස් වෙනවා ජීවිතයේ කෙනෙකුට. එතකොට ඒ පුද්ගලයා ප්‍රත්‍යජන භූමියේ ඉන්නවා නම් එයා දන්නේ නැහැ මේ කර්ම විපාකයක් කියන තැනට එයාට අවබෝධයක් නැහැ. ඒ කියන්නේ ඒ කර්ම විපාකය හමුවේ එයාට සිහිය පවත්වන්න එයාට ප්‍රඥාව දියුණු නැහැ. එතකොට එයා කරන්නේ ඒ අකුසල විපාකයේ ක්‍රියාත්මක වෙද්දී බාහිර ලෝකයට බැඳෙනවා. රාග දේශ මොහ ඇති කරගන්නවා. ඒ කර්ම යාන්ත්‍රණයෙන් තමයි සකස් කරලා දෙන්නේ යාට විපාකය. ඒක තේරුම් ගන්න බෑ එයාට. ඒ නිසා ඒ විපාකයක් කියන දේ තේරුම් ගන්න තරම් ප්‍රඥාව වැඩිලා නැහැ. ඒ නිසා ඒක සත්‍යයි. ඒක මටයි සිද්ධ වෙන්නේ. බාහිර ලෝකය නිසා තමයි මට මෙහෙම වෙන්නේ කියලා ඒ සත්‍යයි කියලා ඒ ධර්මය. ඒ කියන්නේ අකුසල ධර්මයනේ. ඒක සත්‍යයි කියලා එයා පිළිගන්නවා. පිළි අරගෙන ඒකට බැඳිලා රාගදේශ මොහ ඇති කරගෙන සසර දික් කර ගන්නවා. ඉතින් මෙතන කියන්නේ සත්‍ය බෝධිපාක්ෂික ධර්ම වැඩිමෙන් බෝධිසත්වයා ඒ කිසිදු ධර්මයක් හට නොගත් සීමාවට ඒ තත්වයට පත් වෙනවා කියන එක. ඉතින් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම අරිහත් භූමියේදීත් අරිහත්ත්වේ සාක්ෂාත් කිරීමට කටයුතු කරද්දිත් වැඩෙනවා පුද්ගලයෙක් තුල. ඒ සෝවාන් සකෘදාගාමි අනාගාමි ආදී මාර්ගඵල වලදීත් වැඩෙනවා. එතකොට අපි මේක සංසන්දනය කරලා බලන්න ඕනේ බෝධිසත්ව භූමියත් එක්ක. මොනවද එහෙනම් බෝධිසත්ව භූමියේදී මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම ඇසුරෙන් කොහොමද බෝධිසත්වයේ ඒක වර්ධනය කරන්නේ, ප්‍රඥා පාරමිතාව වැඩි දියුණු කරගන්නේ කියලා, ශික්ෂණය වෙන්නේ කියලා මම ඉතින් කරුණු කීපයක් මේකෙන් දක්වන්නම්. බෝධිපාක්ෂික ධර්ම වලින් සතර සතිපට්ඨානය, කායානුපස්සනා, වේදනානුපස්සනා, චිත්තානුපස්සනා, ධම්මානුපස්සනාව වඩනවා. ඒ කියන්නේ ඒ වායේ ගැඹුරට තමයි යන්නේ. දැන් අපි ගත්තොත් එහෙම චිත්තානුපස්සනාව කියන්නේ සිතේ මනසේ ගැඹුරුම තැනට යනවා. ඒ කියන්නේ මනසේ සියලුම පරාසයන් අත්පත් කරගන්නවා. ඒ කියන්නේ අපි කලින් සාකච්ඡා කළා ත්‍රිසහස්‍රේ ලෝකේ අත්පත් කරගන්නවා. ඒක තමයි. එතකොට අරිහත් භූමියේදී ඒ තරම් ගැඹුරකට යන්නේ නැහැ. ඊටාම සීමා සහිත ප්‍රමාණයකින් තමයි මනස අවබෝධ කරගන්නේ. කෙනෙක් බෝධිසත්ව භූමියට ප්‍රවේශ වුණාම තමයි එයා මනස පිළිබඳව ගවේෂණය කරන්න, අවබෝධ කරගන්න පටන් ගන්න. ඒ මනසේ සියලුම පරාසයන් අවබෝධ කරගන්නවා. එතකොට ඒ සතර සතිපට්ඨානය ඊළඟට සතර සම්‍යක් ප්‍රධාන වීරිය වඩනවා බෝධිසත්වයා. ඒ කියන්නේ උපන් අකුසල කර්මයන් ඒවා ප්‍රහීන කිරීමට වීරිය කරනවා. ඊළඟට නූපන් අකුසල් නැවත නොයිපදීමට වීරිය කරනවා. ඒ කියන්නේ දැන් උපන් අකුසලයන් ප්‍රහීන කරන්න වීරිය කරනවා කියන්නේ දැන් බෝධිසත්වයා ගත්තාම දැන් මෙතන කතා කරේ බෝධිපාක්ෂික ධර්ම වැඩිම තුලින් සියලු ධර්මයන් හට නොගත් සීමාවට ළඟා වෙනවා කියලානේ. ඒතර සියලු ධර්මයන් හට නොගත් සීමාවට ළඟා වෙන්න නම්
බෝධිසත්වයාගේ పూర్ව ජීවිතවල සිද්ධ කරන ලද අකුසල ධර්මයන් ඒ විපාක ධර්මයන්ට අනුව විපාකයන් ක්‍රියාත්මක වෙද්දී ඒ බෝධිසත්වයා ඒ කර්මයන් ක්ෂය කරන්න කටයුතු කරනවා. ඒවා ක්ෂය කරන්න කටයුතු කරන්නේ දාන, ශීල, ශාන්ති, වීරිය, ධ්‍යාන, ප්‍රඥා ඒ පාරමිතාවන් ඒ අකුසල විපාකයන් හමුවේ කර්මයන් හමුවේ වැඩිම තුලින්. ඒ කියන්නේ බෝධිසත්වයාට මේක අකුසල විපාකයක් ඒ විදිහට සකස් වීමක් වෙන්නේ නැහැ. බාහිර අනිකුත් සත්වයන්ට තමයි ඒ විදිහට පේන්නේ. ඒකට බෝධිසත්වයා ඒ දාන පාරමිතාව කරනවා. ඒ කියන්නේ ඒ සකස් වෙන කර්මයන් ගෙවා දාන්න එක එක ක්‍රම තියෙනවානේ. ඒ කියන්නේ ඒ ක්‍රම තමයි මේ පාරමිතා වලින් සිද්ධ වෙන්නේ. එතකොට ශීලය පුරනවා. මොකද අනන්ත අප්‍රමාණ ජීවිතවල ඒ ගිහි ගෙදර වාසය කරලා ඒ සිද්ධ කරන ලද කර්මයන් ගෙවා දාන්න ශීලය කියන්නේ පැවිදි ජීවිත ගත කරනවා. ඒ ගිහි ගෙයින් නික්මෙනවා ඒ සඳහා. ඉතින් ඒ විදිහට ඒ දූතාංග ආදී ශීලයන් රකින්නවා. ඒතර ඒ වගේ කටයුතු කිරීම තුළින් ඒ කර්මයන් ගෙවා දානවා. එතකොට බෝධිසත්වයා ගෙවා දානවා නෙමෙයි. ඒක පුද්ගල ස්වභාවයෙන් ගත යුතු නැහැ. ඒ විදිහට තමයි කටයුතු කරන්නේ. ඊළඟට ඒ ශාන්ති පාරමිතාව පුරනවා. ඒ චංචල කිරීමක් කර්මයන් හමුවේ චංචල වීමක් සිදු නොවන ආකාරයටනේ ශාන්ති පාරමිතාව සම්පූර්ණ කරන්නේ. ඊළඟට වීරිය කරනවා. ඒ වගේම ධ්‍යාන වඩනවා. ධ්‍යාන සමාපත්තීන් වලට වහල් නොවි ඒවායින් ආස්වාදයක් නොලබා ඉන්න ආකාරයට තමයි ඒව සම්පූර්ණ කරන්නේ. ඒ විදිහට ඊට පස්සේ ප්‍රඥාව වර්ධනය කරගන්නවා ප්‍රඥා පාරමිතාව තුළ. ඒ විදිහට තමයි උපන් අකුසල ධර්මයන් ප්‍රහීන කරන්න වීරිය කරන්නේ. ඒවා සඳහා වීරිය කරනවා. ඊළඟට මේ සතර සම්‍යක් ප්‍රදාන වීරිය තවත් එකක් තියෙනවා. නූපන් පාපයන් නූපන් අකුසලයන් නැවත නූපදීමට කටයුතු කරනවා කියන එක. එතකොට බෝධිසත්වයා අනන්ත සංසාරයේ මේ ධර්ම දේශනා කරනවා, සත්වයා නිවනට යොමු කරනවා. ඒ කටයුතු කරද්දී ඒ නිර්වාණයට පත්වෙන සත්වයන්ගේ කර්මයන් ක්ෂය වෙනවනේ. සෝතාපන්න ඵලයේදී ධර්මයේ සඳහන් වෙන්නේ විශාල කර්ම ප්‍රමාණයක් ක්ෂය වෙනවා කියලා. එතකොට ඒ සෝතාපන්න වෙන පුද්ගලයාට. එතකොට කෙනෙක් සෝතාපන්න ඵලයට පත් කිරීම සඳහා ධර්ම දේශනා කිරීම තුලින් ඒවාට ඒ පුද්ගලයා තුල අදිෂ්ඨාන පිහිටවීම තුලින් ඒ බෝධිසත්වයාගේ කර්මයන් ක්ෂය වෙනවා. ඒ කියන්නේ ඒ නූපන් අකුසල් නැවත නූපදින තත්වයටම ක්ෂය වෙනවා. ඒ විදිහට සත්වයක් නිර්වාණයට යොමු කිරීමෙන් ඒ බෝධිසත්වයාගේ විශාල పూర్ව අකුසල කර්මයන් ගෙවා දාන්න පුළුවන් විශාල ප්‍රමාණයෙන්. ඒ වගේම අපි කලිනුත් සඳහන් කළා සිදුහත් බෝසතාණෝ ඒ කාන්තාවකට උපකාර කිරීම නිසා කල්ප දසලක්ෂයක් තිස්සේ විඳින්න තිබුණ දුක් වලින් නිදහස් වෙන්න පුළුවන් වුණා. ඒ කර්මයන් ගෙවා දාන්න අවස්ථාව බෝසතාණන්ට ලැබුණා කියලා. ඒ කියන්නේ ඒ කාන්තාව රාගයෙන් බැඳුන නිසා බෝධිසත්වයා Taman ගැන හිතන්නේ නැතිව ඒ කාන්තාව මිය යාමෙන් වළක්ව ගැනීම අරමුණු කරගෙන ඒ කාන්තාව එක්ක විවාහ වුණානේ. ඒ ක්‍රියාව නිසා ඒ අතහැරීම නිසා තමයි මේ විදිහට බෝධිසත්වයාට ඒ විශාල කාලයක් තිස්සේ ගෙවා දාන්න තිබුණ කර්මයන් ක්ෂය කරගන්න පුළුවන් උනේ. ඒ කියන්නේ ඒවා උපදින්නත් කලින්ම ක්ෂය කරා බෝධිසත්වයෝ. ඉතින් ඒ වගේ කාර්යයක් පහසු නෑ. ඒවා සඳහා ඒ කාර්යයන් කිරීමේදී බෝධිසත්වයා මේ සය පාරමිතාවන් සම්පූර්ණ කරනවා. ඒවා කරද්දී අප්‍රමාණ වීරියකින් යුක්ත වෙනවා. ඒ වීරිය තුල කායික මානසික වෙහෙසක් ඇති වෙන්නත් බෑ. එහෙම ඇති වෙන්නේත් නැහැ ඇත්තටම බෝධිසත්වයා තුල. ඒ වගේම එහෙම කාන්තාව සමග විවාහ වුණා කියලා ඒ බෝධිසත්වයා චංචල වෙන්නේ නැහැ.
එතන සාමාන්‍ය සත්වයේ ස්වභාවය එක්ක අපිට සංසන්දනය කරන්න බෑ. එතනදී සාමාන්‍ය මට්ටමින් මේක කල්පනා කරොත් හිතා ගන්නවත් බෑ. ඒ කියන්නේ ශාන්ති පාරමිතාවත් ප්‍රගුණ වෙනවා. ඉතින් මේක මම ඉදිරිපත් කරන්නේ අපි දැනගන්න ඕනේ අරහත් භූමිය, ඒ කියන්නේ ශ්‍රාවක පාරමිතාව තුලත් බෝධිසත්ව පාරමිතාව තුලත් දෙකේදීම සතර සම්‍යක් ප්‍රදාන වීරිය වඩනවා. එතකොට අපි බොහෝ දෙනෙක් දන්නවා මේ ශ්‍රාවක පාරමිතාව තුල එක කොහොමද වෙන්නේ කියලා. ඒතර බෝධිසත්ව පාරමිතාව තුලදී වෙන ආකාරය තමයි මේ පැහැදිලි කරේ. ඊළඟ එක තමයි නූපන් කුසල් ඉපදවීමට වීරිය කරනවා. දැන් බෝධිසත්වයා දකිනවනේ මේ බෝධිසත්වයා දකිනවා ඒ අනන්ත සත්වයන් මිදින දුක්. ඒ කියන්නේ බෝධිසත්වයාට පේනවනේ අප්‍රමාණ සත්වයන් මේ කර්මයන් නිසා දුක් විඳිනවා කියලා. එතකොට බෝධිසත්වයාට අවශ්‍ය වෙනවා මේ සත්වයන්ට පිහිට වෙන්නේ කර්ම විපාකයන්ට මුහුණ දීම සඳහා සත්වයාට මාර්ගය පෙන්වලා දෙන්න. එතකොට බෝධිසත්වයා දකින්නේ යම්කිසි සත්වයෙක් විපාකයන් අකුසල විපාකයන් විඳිනවා නම් ඒක Tamanගේ පාරමිතාවේ අඩුපාඩුවක් විදිහට. එහෙම හිතලා බෝධිසත්වයා තව තවත් ඒ දාන, ශීල, ශාන්ති, වීරිය ආදී පාරමිතාවන් සම්පූර්ණ කරනවා. තව තවත් ඒවා වැඩි දියුණු කරගන්නවා. ඒ වැඩි දියුණු කරගෙන ඒ කුසලය තමයි ඉස්මතු කරගන්නේ. ඒ බෝධිසත්වයා කුසලය ඉස්මතු කරගන්නවා. ඒ කියන්නේ දැන් මෙතන තියෙන නූපන් කුසල් ඉපදවීම සඳහානේ වීරිය කරන්නේ. එතකොට ඒ විදියට කුසල් උපදවාගෙන ඒ කුසලය Taman තුල තියාගන්නේ නැහැ. බෝධිසත්වයා Tamanගෙන් මිදුණු කෙනෙක්. ඒ සියලු කුසලයන් බාහිර සියලු සත්වයන්ට යොමු කරනවා. ඒ සත්වයන් තුල කුසල මූලයන් රෝපණය කිරීම සඳහා. ඒ සත්වයන් ඒ කර්ම විපාකයන්ගෙන් ගලවගෙන නිර්වාණයට යොමු කිරීම සඳහා. ඉතින් මේ විදිහට තමයි මේ නූපන් කුසලයන් උපදවා ගන්නෙ. තව ඉතින් බොහෝ ආකාර තියෙනවා. මේක උදාහරණයක් විතරයි කිව්වේ. ඊළඟට උපන් කුසල් වැඩි දියුණු කරගන්නවා බෝධිසත්වයා. දැන් ඒ විදිහට දැන් සත්වයාට පිහිට වෙමින් බෝධිසත්වයා ඒ පාරමිතාවන් පුරද්දී ඒ රැස් වෙන කුසලය ඒ බාහිර ලෝකයට නැවත යොමු කරනවා. ඒකෙන් තව සත්වයන්ට පිහිට වෙනවා. තව සත්වයන්ගේ ගැටලු निराකරණය කරන්න පුළුවන්කම ලබා ගන්නවා. එතනින් තවත් කුසල් වැඩෙනවා. එතනින් තවත් ප්‍රඥාවේ ඉහළ මට්ටම් වලට ගමන් කරනවා. ඒ බලය, ඒ කියන්නේ බෝධිසත්ව බලය තව වර්ධනය කරගන්න පුළුවන්. ඒ වර්ධනය වෙන එක නැවතත් බාහිර ලෝකයට සියලු සත්වයන්ට යොමු කරලා තවත් සත්වයෝ නිර්වාණයට යොමු කරනවා. ඒ විදිහට තමයි මේ සතර සම්‍යක් ප්‍රදාන වීරිය බෝධිසත්වයේ භාවිතා කරන්නේ ඒ ප්‍රඥා පාරමිතාව තුළ ශික්ෂණය වීමේදී. ඒ කියන්නේ බුද්ධත්වයේ සාක්ෂාත් කර ගැනීම සඳහා යන ගමනේදී.